අදත් ඔයා මේ එකතු වෙලා ඉන්නේ SL Tech School channel එකත් එක්ක. ඉතින් අද අපි මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ ඔයා ගෙදර තියෙන පරණ ලයිට් වලටම ඔයා ළඟට එනකොට බල්බ් එක ඔටෝ ඔන් වෙන විදියට සකස් කරගන්නේ කොහොමද? එහෙම නැත්නම් රාත්‍රී කාලයේදී අපිට එළිය ලයිට් එකක් මේ විදියට සකස් කරොත් කවුරු හරි කෙනෙක් එනකොට මේක ඔටෝ ඔන් වෙනවා. ආපහු ගියාන් පස්සේ මේක ඔටෝ ඔෆ් වෙනවා. ඉතින් ඒ වගේම තමයි සමහර තැන්වල අපි සත් වෙනවට ලයිට් දාලා තියෙනවා. එතකොට ඒ වගේ සතෙක් කෙනකොට මේක ඔන් වෙලා ආපහු ටිකින් ඔෆ් වෙන විදියට මේ වගේ ලයිට් එකක් අපිට සකස් කරගන්න පුළුවන්. ඉතින් මේක ඔයාගේ ගෙදර තියෙන පරණ ලයිට් එකටම මෙන්න මේ අපි පාවිච්චි කරන කෑල්ල දාලා ඉවර වෙලා මේකෙන් ඔයාට පරණ ලයිට් එකම ඔටෝ ඔන් වෙන්න සහ ඔෆ් වෙන්න සකස් කරන්න පුළුවන්. ඉතින් මේ වගේම ඔයාට වැදගත් වීඩියෝ ගොඩක් අපේ channel එකට ගියොත් බලා ගන්න පුළුවන්. house wiring වීඩියෝ, ඒ වගේම සිවිලින් ගැන වීඩියෝ. ඉතින් මේ වගේ වීඩියෝ ගොඩක් බලන්න පුළුවන්. ඒ වගේම අපි ඉස්සරහට ගෙන මේ වගේ වීඩියෝ බලන්න channel එක තාම subscribe කරලා නැත්නම් subscribe කරලා තියාගන්න. ඒ වගේම මේ වීඩියෝ එක යාළුවොත් බලන්න අනිවාර්යෙන් share කරන්න. ඉතින් එහෙනම් වැඩි වෙලාවක් කතා නොකර දැන් අපි යමු අපේ වීඩියෝ එකට. ඉතින් මේකට අපි මෙන්න මේ වගේ සෙන්ස එකක් පාවිච්චි කරනවා. මේ සෙන්ස එක මම ගෙන්වේ AliExpress එකෙන්. ඉතින් ඔයාලටත් eBay හරි ඉන්ටර්නෙට් එක පාවිච්චි කරලා ඔයාලට මේ සෙන්ස එක ගන්න පුළුවන්. motion light sensor කියලා සර්ච් කරලා පුළුවන්. එහෙම නැත්නම් මම පහළ description එකේ links දාලා තියන්නම්. ඒකකින් ඔයාලට මේ සෙන්ස එක ගෙන්න ගන්න පුළුවන්. ඉතින් මේකෙන් ඔයාගේ ගෙදර තියෙන ඕනෙම light එකකට ළඟට යනකොට පත්තු වෙන විදිහට සකස් කර ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් අපි මේක සකස් කරගන්න විදිහ, ඒ වගේම වැඩ කරන විදිහත් එක්ක ඉස්සරහට වීඩියෝ එකේදී බලමු. ඉතින් මේ සෙන්සර් එක මෙන්න මේ විදිහට තමයි එන්නේ. ක්ලිප් එකකින් එහා වයර් මේ විදිහට හතරක් එනවා. ඉතින් මේ හතරෙන් අපි මේ මැද වයර් දෙක අපි ලයිට් එකටත් කෙළවරේ වයර් දෙක අපේ ලයිට් එක දක්වා දැනට ඇවිත් තියෙන වයර් ලයින් එකට සම්බන්ධ කරන්න ඕනේ. ඉතින් සම්බන්ධ කරන විදිය අපි බලමු. ඉතින් අපිට මේ විදිහටම විතරක් නෙමෙයි මේ සෙන්සර් එක අපිට ගන්න පුළුවන් මේකේ පත් වෙලා තියෙන කාලය වැඩි කරන්න. ඒ කියන්නේ මේක අපි ළඟට එනකොට පත් වෙලා ආපහු ඔටෝ ඔෆ් වෙනවා. ඉතින් ඒ ඔටෝ ඔෆ් වෙන එක මේකක නම් සාමාන්‍ය විනාඩියකට ආසන්න වෙලාවක් තියෙන්නේ. ඉතින් ඒක අපිට තප්පර 15ක් තප්පර 45ක් එහෙම නැත්නම් විනාඩි 5ක් මේ වගේ වෙනස් කරන්න පුළුවන් විදියට ස්විච් එක එන සෙන්සර් එකක් තියෙනවා. ඉතින් ඒක මේකට වැඩිය පොඩ්ඩක් මිල වැඩි. ඒක අපිට ඕන විදියට ඇඩ්ජස්ට් කරගන්න පුළුවන්. ඉතින් ඒකත් ඔයාලට ඕන මිල දී ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් අපි කතා කරමු ඉස්සරහට කොහොමද ඉතිරි වැඩ කටයුතු ටික අපේ කරන්නේ කියන එක ගැන. මේකෙදි මම මේ විදිහේ සිවිලින් ලයිට් එකකට මුලින්ම සකස් කරලා පෙන්නන්නම්. අපි අමුණන විදිහ මැද වයර් දෙක අපි මේ විදිහට සිවිලිමක සම්බන්ධ කරනවා නම් සිවිලින් ලයිට් එකට මේ විදිහට සම්බන්ධ කරනවා. එහෙම නැත්නම් අපේ හෝල්ඩර් එකට සම්බන්ධ කරනවා. ඉතින් ඊට පස්සේ අපි මේ කෙළවරේ වයර් දෙක මේ විදිහට අපි අපේ ලයින් එක දක්වා ඇවිත් තියෙන වයර් එකට සම්බන්ධ කරනවා. ඉතින් මේකෙදි මම මේ විදිහට දැනට මේ ප්ලග් එකට ඒ වයර් දෙක ගහලා පෙන්නන්නම්. මෙන්න මේ විදිහට සම්බන්ධ කරන්න කෙනෙක් ගැන අවබෝධයක් ගන්න විතරක්. කොහොමත් මේක මේ අවස්ථාවේදී පත් වෙන්නේ නැහැ. මොකද මේ දවල් කාලයේදී මේක පත් වෙන්නේ නැහැ. මොකද අපිට අවශ්‍ය වෙන්නේ රාත්‍රී කාලයේදී බල්බ් එක. ඉතින් රාත්‍රී කාලයේදී වැඩ කරන්න ඒක නිසා අඳුර අවශ්‍ය වෙනවා. ඉතින් මේක අපි හෝල්ඩර් එකක් තියෙන ලයිට් එකකට සම්බන්ධ කරලා පත්තු කරලා බලමු. ඉතින් මම මේ සෙන්සර් එක සිවිලිමකට සම්බන්ධ කරන විදිහත් පැහැදිලි කරන්නම්. මේ සෙන්සර් එක අපිට සිවිලිමකට ඉතා පහසුවෙන් සම්බන්ධ කරන්න පුළුවන්. මේ විදිහට අපේ සිවිලින් ෂීට් එක රවුමට අපි මොකකින් හරි සිදුරු කරගන්න ඕනේ. ඉතින් සිදුරු කරගෙන ඉවරලා මෙන්න මේ විදිහට අපේ මේ සෙන්සර් එකේ පිටිපස්සේ තියෙන මේ කොටස ගලවලා ඉවර වෙලා ආපහු මේ සිවිලිමේ මේ සිදුරු කරගත් සිදුරට දාලා ඉවර වෙලා අපි මෙන්න මේ විදිහට ඒ කොටසෙන් අපි සිර කර ගන්නවා. ඉතින් මේ විදිහට සම්බන්ධ කරාම අපිට සිවිලිම එක්ක හොඳට සම්බන්ධ කරන්න පුළුවන්. ඊට පස්සේ අර ක්ලිප් එක ගහලා වයර් ටික අමුණ ගන්න තියෙන අර කලින් වගේ සිවිලින් ලයිට් එකට සම්බන්ධ කරගන්න තියෙන්නේ. ඉතින් එහෙම නැතුව අපිට වෙනම සම්බන්ධ කරනවා නම් අපිට ඒකත් හෝල්ඩර් එකකට බල්බ් එකක් සම්බන්ධ කරනකොට අපිට ඒක සම්බන්ධ කරන්න පුළුවන්. ඉතින් මේ විදිහට මම සම්බන්ධ කරලා පෙන්නන්නම්. හෝල්ඩර් එකට සම්බන්ධ කරන්නේ අපි මෙන්න මේ විදිහට මැද වයර් දෙක හෝල්ඩර් එකට සම්බන්ධ කරනවා. අර කලින් අපි සිවිලින් ලයිට් එකටත් මැද වයර් දෙක අමුණ ගත්තා. ඉතින් හෝල්ඩර් එකටත් අපි අර විදිහටම මැදට සම්බන්ධ කර ගන්නවා. ඉතින් සම්බන්ධ කරගෙන අපි ප්ලග් පොයින්ට් එකට ගහලා මේ විදිහට ඔන් කරාම මේක ඔයාලට පේනවා ඇති පත් වෙලා නිවෙනවා. ඉතින් මේ ලයිට් එක අපිට හරියට සම්බන්ධ වෙලා කියන්න තමයි පත් වෙලා නිවෙන්නේ. ඊට පස්සේ මේක වැඩ කරන්නේ දවල් කාලයේදී රාත්‍රී කාලයේදී වැඩ කරනවා. ඉතින් මේ විදිහට අපි හෝල්ඩර් එකට සම්බන්ධ කරනවා නම් මෙන්න මේ විදිහට කෙලින්ම අර හෝල්ඩර් දක්වා ඇවිත් තිබ්බ වයර් එකෙන් හෝල්ඩර් ඉවත් කරලා අපි මෙන්න මේ විදිහට මේ දෙපැත්තේ වයර් දෙක ඒ හෝල්ඩර් දක්වා කලින් ඇවිත් තියෙන වයර් ලයින් එකට සම්බන්ධ කරගන්න ඕනේ. ඒ වගේම අනිත් වයර් දෙක
අපි කලින් පෙන්වුවා හෝල්ඩර් එකට සම්බන්ධ කරනවා. ඉතින් මේ විදිහට හෝල්ඩර් එකට සම්බන්ධ කරගන්න ඕනේ. ඊට පස්සේ අපිට මේ කෑල්ල මේ විදිහට සම්බන්ධ කරගත්තාම මේක රාත්‍රී කාලයේදී ඔන් වෙන විදිහට සම්බන්ධ කරන්න පුළුවන්. දවල් කාලයේදී ඔන් වෙන්නේ නැහැ. ඉතින් මේක අපිට මෙතනම නැතුව, ඒ කියන්නේ මේ ලයිට් එක ආසන්නයේම නැතුව අපිට ටිකක් එහාට ගෙනihin වෙනත් තැනකින් උනත් සකස් කරගන්න පුළුවන්. ඒකට අවශ්‍ය ප්‍රමාණයට වයර් එක දිගට අරගෙන වෙනම තැනකින් උනත් සම්බන්ධ කරන්න පුළුවන්. මම මේකෙදි මෙන්න මේ විදිහට හෝල්ඩර් එක ළඟම සම්බන්ධ කරලා පෙන්වන්නම් වැඩ කරන විදිහ. ඉතින් මේක අපි මේ විදිහට සම්බන්ධ කරාන් පස්සේ අඳුර වැටුනහන් පස්සේ අපිට මෙන්න මේ විදිහට අපි ළඟට යනකොට ඔන් වෙන විදිහට සකස් කර ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඔය විදිහට ඔයාටත් ඔයාගේ ගෙදර තියෙන ලයිට් වලට මෙන්න මේක සම්බන්ධ කරොත් රාත්‍රී කාලයේදී ඔයා ළඟට එනකොට ඔන් වෙන්න, එහෙම නැත්නම් රාත්‍රී කාලයේදී අපිට එළිය ලයිට් කවුරු හරි එනකොට ඔන් වෙන විදිහට සකස් කර ගන්නත්, එහෙම නැත්නම් සතෙක් එනකොට ඔන් කරගන්න ඕන නම් ඒ වගේ දේවල් වලටත් අපිට මෙන්න මේ විදිහට මේ බල්බ් එක සම්බන්ධ කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මේ වගේම ඔයාට ශබ්ද වලට ඔන් වෙන ලයිට් එකක් කොහොමද සකස් කරගන්නේ? ඉතින් මේ වගේ දේවල් ගැන ඉස්සරහට අපිට වීඩියෝ ගේන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ නම් පාලින් අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම අපි ඉස්සරහට ගේන මේ වගේ වීඩියෝ බලන්න. channel එක තාම subscribe කරලා නැත්නම් subscribe කරලා තියාගන්න. ඒ වගේම මේ වීඩියෝ යාළුවෙක්ට බලන්න අනිවාර්යෙන් share කරන්න. ඉතින් එහෙනම් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙමු බලාපොරොත්තු වෙන්න. අදට අපි මේ වීඩියෝ එකෙන් සමු ගන්නවා. සුබ දවසක්.